අයිබෝවන් පිළිගන්නවා අදත් SLපොටෝ YouTube channel එකට. ඉතින් අද අරන් ආවේ ලංකාවට අලුතින්ම නිකුත් වුණු. එහෙම නැත්නම් ජූලි මාසේ 16 වෙනිදා ලංකාවේ official විදියට රිලීස් වුණු TECNO mobile phone එකක් ගැන කතා කරන්න. ඉතින් එතනදී රිලීස් වෙච්ච devices පහෙන් අද අරන් ආවේ TECNO Camon 17 කියන මෙයාලගේ mid range phone එක. ඉතින් කොහොම නමුත් මේක ආසන්න වශයෙන් රුපියල් 45000ට වඩා අඩුවෙන් තමයි අලෙවි වෙන්න තියෙන්නේ. කොහොම නමුත් වීඩියෝ එක කරනකොට මම මේකේ මුදල හරියටම දන්නේ නැති වුණත් වීඩියෝ එක පබ්ලිෂ් කරන දවසට මේක ඔයාලට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් එහෙම වුණොත් මම description එකේ මේකේ හරිම ගාන මම පල්ලෙහාට දාලා තියන්න. ඉතින් කොහොම වුණත් අද අරන් ආවේ මෙන්න මේ Camon 17 එකේ unboxing එක සහ මගේ first impression එක ගැන කතා කරන්න. එහෙනම් වෙඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් ලංකාවේ ගන්න තියෙන වෙනස්ම විදිහේ box එකකින් තමයි මෙන්න මේ device එක ඇවිල්ලා තින්නේ. ඔයාලට පේනවා ඇති සුදු පාට box එකක්. ඒ වගේම නිල් පාටින් හැමදේම print කරලා තියෙනවා සහ මේකේ logo එක අතට මාර විදිහට feel වෙනවා. නිකන් print එකක් නෙමෙයි. ටිකක් emboss කරලා හදපු එකක්. ඒ වගේම back side එකේ මෙන්න මේ device එකේ තියෙන main key features ටික බලා ගන්න පුළුවන්. විශේෂයෙන්ම 48 megapixel AI triple camera setup එකක් තියෙනවලු, 16 megapixel selfie camera එකක් තියෙනවලු සහ 90 Hz refresh rate එකක් තියෙනවලු. ඒ වගේම තමයි Helio G85 gaming chipset එක, 6GB 128GB ROM එකක් වගේම milliampere 5000ක battery එකක් තියෙනවලු, 18 watt fast charging එක. ඉතින් box එකේ තියෙන දේවල් විතරයි. කොහොම නමුත් අද මට හම්බෙලා තියෙන්නේ මේකේ අමුතුම නිල් පාටක්. මම හිතන්නේ මේකේ කලර්ස් 3ක් තියෙනවා. ඒ වගේම තමයි box එකේ වෙන බලා ගන්න හම්බෙනවා. ඔතන මේකට ඇවිල්ලා තියෙන TPU case එක. ඒ වගේම තමයි 18 watt fast charge එක සහ මේකේ තියෙන්නේ micro USB cable එකක්. කොහොම නමුත් type C වත්තාව නම් මම හිතනවා මේ කාලේට ගොඩක් ගැලපෙයි කියලා. කොහොම නමුත් box එකේ නම් තියෙන දේවල් විතරයි. කොහොම නමුත් මෙන්න මේ TECNO කියන brand එක ලංකාවට අලුතින්ම ආපු හින්දා අපි මුලින්ම මේකේ build quality සහ design එක ගැන පොඩ්ඩක් කතා කරමු. මොකද සාමාන්‍යයෙන් හුඟක් අය අලුතින් mobile phone එකක් ආවම මිලදී ගන්න නැහැ. ඒකේ තියෙන durability එක මොන වගේද සහ ඒක පාවිච්චි කරනකොට ඉස්සරහට එන ප්‍රශ්න මොන වගේද කියන එක ගැන හිතලා කොහොම නමුත් මේ device එක අතට ගත්ත ගමන් මාරම ප්‍රීමියම් ෆීල් එකක් ආවා. කිසිම විදියට මම ඊට කලින් පාවිච්චි කරලා තියෙන සමහර 60 70 දායි ෆෝන් වලත් build quality ටිකක් මට satisfy වෙන්න තිබුණේ නැහැ. හැබැයි මේකේදී මාරම ෆීල් එකක් අතට දැනෙනවා. ඒ වගේම මාර හයියි. මොකද සමහර devices තියෙනවා ඔයාලා දන්නවා මෙහෙම පිටිපස්සෙන් තද කරාම ඇතුළට යනවා. හැබැයි මේකේදී ඒ වගේ කිසිම දෙයක් නැහැ. මාරම hard විදියට හදලා තියෙනවා සහ මේක සම්පූර්ණයෙන්ම බැක් එක කර්ව් කරලා තියෙනවා. ඉතින් ඒකෙන්ද අතේ ගොඩක් වෙලාවක් තියාගන්න පුළුවන්. මාරම කම්ෆර්ටබල් ෆීල් එකක් එනවා සහ මේක සම්පූර්ණයෙන්ම මැට් ෆිනිෂ් එකක් තියෙන්නේ. ඉතින් ඒකෙන්ද කිසිම වෙලාවක ෆින්ගර්ප්‍රින්ට් එහෙම බැක් සයිඩ් එකේ ඇල්ලෙන්නේ නැහැ. ඉතින් ඒක මම දැක්ක ගොඩක් ලොකු පොයින්ට් එකක්. ඒ වගේම තමයි ටිකක් දිග කැමරා මොඩියුල් එකක් තියෙන්නේ. ට්‍රිපල් කැමරා සෙටප් එකක්. හැබැයි බැලු බැලමට කැමරා 4ක් තියෙනවා වගේ පේනවා. සහ මෙන්න මේ ලෝගෝ එක ටිකක් වෙනස්ම විදියකට තමයි print කරලා තියෙන්නේ. මීට කලින් මම කිසිම ෆෝන් එකක මේ වගේ අත්දැකීමක් ලැබලා නැහැ. මොකද කියනවා මෙන්න මේ logo එක අතට feel වෙනවා. ඇල්ලුවට පස්සේ නිකන් ඇතුලෙන් තියෙනවා වගේ තමයි තේරෙන්නේ. ඉතින් ඒකෙන්ද ටිකක් වෙනස්ම design එකක් කියන්න පුළුවන් මෙන්න මේ Camon 17 එක. ඒ වගේම තමයි button and ports ගැන කතා කරොත් මේකේ secondary noise cancellation microphone එකක් බලා ගන්න හම්බුන්නේ නැහැ. හැබැයි main microphone එක තියෙනවා, 3.5mm audio port එක තියෙනවා. ඒ වගේම තමයි micro USB port එකක් තියෙන සහ main speaker එක බලා ගන්න පුළුවන්. මේක dual speaker setup එකක් නෙමෙයි. ඒ වගේම තමයි දකුණු පැත්තට ආවොත් power key එක සහ volume rockers බලා ගන්න පුළුවන්. ඒ වගේම වම් පැත්තේ මේකට ඇවිල්ලා තියෙන SIM tray එක බලා ගන්න පුළුවන්. මේක 3 card slot එකක්. dual SIM පාසුකම සහ SD card එක එකපාර පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි මෙන්න මේ SIM tray එකේ අපිට රබර් බුෂ් එකක් වටේට ගිහින් තියෙනවා. ඒ කියන්නේ සමහර විට මේකේ කිසිම IP රේටින් එකක් නැති වුණාට පොඩි වතුරකට ඔරොත්තු දෙයි කියලා හිතනවා. ඉතින් අපි චුට්ටක් ඒක වීඩියෝ එකේ අන්තිමේට බලමු. ඉතින් අන්න ඒ දේවල් හින්දා මේකේ තියෙන build quality එකට අනිවාර්යයෙන්ම ලකුණු 100ම දෙන්න පුළුවන්. මොකද ලංකාවට අලුතෙන්ම ආපු brand එකක් වෙලත් කිසිම cheap ගතියක් මේ device එකෙන් මට experience කරන්න හම්බුනේ නැහැ. මේ වෙනකොට market එකේ තියෙන ලංකාවේ තියෙන දැවැන්තයෝගේ ප්‍රීමියම් ෆෝන් වල තියෙන ෆීල් එක මට මෙන්න මේ device එකෙන් බලා ගන්න පුළුවන් වුණා. මේක බොරු වර්ණනාවක් නෙමෙයි. ඔයාලට පුළුවන් ළඟදී shop එකට ගිහලා ඇත්තටම මේක experience කරලා බලන්න.
ඉතින් ඒ වගේම තමයි ඩිස්ප්ලේ ගැන කතා කරොත් මේක පන්ච් හෝල් ඩිස්ප්ලේ එකක් වලට පේන්නේ නැති සෙල්ෆි කැමරාව පොඩි හෝල් එකක ඇතුලේ තියෙන්නේ. හැබැයි සාමාන්‍යයෙන් එන පන්ච් හෝල් එකකට වඩා කැමරා එක ටිකක් ලොකුයි. ඒක මට නම් එච්චර සැටිස්ෆුල් නෑ. මේක තව ටිකක් පොඩි කරා නම් ලස්සනයි කියලා හිතෙනවා. කොහොම නමුත් මේක අපිට බලා ගන්න හම්බ වෙනවා. අඟල් 6.6ක HD+ IPS LCD පැනල් එකක් තියෙන්නේ. 6.6ක් කියන්නේ ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් ටිකක් ලොකු ඩිස්ප්ලේ එකක්. ඒ වගේම තමයි විශේෂම කාරණාව මෙන්න මේ ඩිවයිස් එකේ අපිට බලා ගන්න හම්බ වෙනවා 90 Hz refresh rate එකක්. ඉතින් ඒකත් මම දැකපු යුනික් ෆීචර් එකක් අලුතෙන්ම ආපු බ්‍රෑන්ඩ් එකක් විදියට ලංකාවේ. කොහොම නමුත් මේ ඔප්ෂන් එක ඔයාලට කැමති නම් 60 පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් 90 Hz පාවිච්චි කරන්නත් පුළුවන්. හැබැයි 90 Hz පාවිච්චි කරන සමහර විට බැටරිය පොඩ්ඩක් වැඩියෙන් වැය වෙන්න පුළුවන්. කොහොම නමුත් මේකේ තියෙන විවින්න ඇන්ගල් සහ ටච් රෙස්පොන්සිව් එක මාරම හොඳයි. මොකද 180 ටච් සැම්පලින් රේට් එකක් තියෙනවා. කොහොම නමුත් මම ඇත්තටම හිතුවේ නැහැ මෙන්න මේ Camon 17 එකේ ඩිස්ප්ලේ එක මෙච්චරම හොඳට රෙස්පොන්ස් ටයිම් එකක් දක්වයි කියලා. මම ඇත්තටම හිතුවේ මේකත් ලංකාවේ මාකට් එකේ තියෙන සාමාන්‍ය ස්මාර්ට්ෆෝන් එකක තියෙන ඩිස්ප්ලේ එකක් වගේ තියෙයි කියලා. හැබැයි මේකෙදි මට ඉෂුස් කිසිම දෙයක් බලා ගන්න හම්බුනේ නැහැ. ඩිස්ප්ලේ ගොඩක් හොඳට ඉම්ප්‍රූව් කරලා තමයි මෙන්න මේ Camon 17 සහ 17 Pro කියන ඩිවයිසස් දෙකටම මෙයාලා දාලා තියෙන්නේ. ඉතින් ඒකින්ද ඩිස්ප්ලේ එකටත් කරන්න මේ ප්‍රයිස් රේන්ජ් එක යනවා මට කිසිම කම්ප්ලේන් එකක් නැහැ. හැබැයි මෙන්න මේ ඩිවයිස් එකේ brightness level එක ගත්තොත් මට බලා ගන්න හම්බුනේ 450ක nits අගයක්. හැබැයි ඉතින් outdoor visibility එක මම හිතනවා average මට්ටමේ තියෙනවා සාමාන්‍යයෙන් පාවිච්චි කරන්න පුළුවන්. කොහොම නමුත් මෙන්න මේ Camon 17 එක මෙයාලා රිලීස් කරේ ප්‍රධාන වශයෙන්ම ගේමින් පැත්තට වැඩියෙන් බර අයට. මොකද මේක ස්පෙක් ෂීට් එක ගත්තත් අපිට බලා ගන්න හම්බ වෙනවා මේ වෙනකොට මාකට් එකේ තියෙන සාමාන්‍ය හොඳ mid range chipset එකක්. ඒ තමයි MediaTek Helio G85 කියන chipset එක. ඒ වගේම මේක 12 nanometer chip එකක් සහ මේකේ 6GB RAM එකක් වගේම 128GB ROM එකකුත් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේකේ තියෙන overall spec ගත්තොත් Antutu score එකත් මට 2,50,000ට වඩා වැඩියෙන් ආවා. ඇත්තටම මම හිතුවේ නෑ මේ වගේ බ්‍රෑන්ඩ් එකක ඒ වගේ score එකක් එයි කියලා. හැබැයි ගොඩක් හොඳ level එකක් ඒක. ඉතින් ඒකෙන්ද ඔයාලා daily use කරන ඕනම game එකක් සහ multitasking වගේම casual user කෙනෙක්ට අවශ්‍ය ඕනම application එකක් කිසිම ප්‍රශ්නයක් නැතුව මේක run කරන්නත් පුළුවන්. ඉතින් එහෙම බලද්දී මේකේ තියෙන performance වලට මට කරන්න complaint එකක් නැහැ. මේකේ තියෙන price point එකත් එක්ක මම හිතනවා ආසන්න වශයෙන් at least 5000ට වඩා අඩු වෙයි කියලා. ඉතින් එහෙම බලද්දී display එකත් ඕකේ, build quality එකත් හොඳයි සහ spec වලටත් මට කරන්න ලොකු complaint එකක් නැහැ. ඒ වගේම තමයි මෙන්න මේ device එක ගොඩක්ම මෙයාලා recommend කරන්නේ game ගහන අයට හින්දා මේකේ තියෙන battery capacity එකත් අපිට ටිකක් වැඩිපුර බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මේකේ milliampere 5000ක battery එකක් තියෙනවා සහ 18 watt fast charging technology එකකුත් තියෙන හින්දා ආසන්න වශයෙන් මේක charge වෙන නම් පැය දෙකක් විතර යනවා. හැබැයි පැය දෙකක් ගියාට මේකේ තියෙන HD+ display එකක් හින්දා කිසි ප්‍රශ්නයක් නැතුව heavy user කෙනෙක්ට උනත් මං හිතන්නේ ගේම් ගහන අයට විශේෂයෙන්ම ફોකස් කරත් පැය 12ක් 13ක් එක දිගටම ස්ක්‍රීන් ඔන් ටයිම් එක තියෙනවා. ඒ වගේම තමයි කැෂුවල් යූසර් කෙනෙක්ට ඊටත් වඩා පුළුවන් වේවි. ඉතින් එහෙන් බලද්දී දවස් එකමාරක් දෙකක් නෝමල් කෙනෙක්ට කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඒකින්ද මම හිතනවා මේකේ බැටරි එකත් සාමාන්‍ය කෙනෙක්ට හොඳටම ප්‍රමාණවත් බැටරි එකක් තමයි මෙන්න මේ ඩිවයිස් එකේ තියෙන්නේ. ඒ වගේම තමයි මේ ඩිවයිස් එක මේන් ફોකස් කරලා තියෙන්නේ කැමරාවටද කියලා මට හිතුණා. මොකද මෙන්න මේ බෑක් ලෝගෝ එකෙත් කැමරා අයිකන් එකක් තියෙනවා සහ බොක්ස් එකෙත් මෙතන තියෙන කැමරා ෂටර් අයිකන් එකක්. ඉතින් ඒකින්ද මේකේ තියෙන කැමරා සෙටප් එක බැලුවොත් ට්‍රිපල් කැමරා සෙටප් එකක් තියෙනවා. කැමරා හතරක් වගේ පේන්නේ. කොහොම නමුත් 48 මෙගාපික්සල් මේන් කැමරා එකක් සහ 2 මෙගාපික්සල් ඩෙප්ත් සෙන්සර් එකක් වගේම තවත් මෙගාපික්සල් 8ක AI කැමරා එකක් මේක ඉන්ක්ලූඩ් වෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම 16 මෙගාපික්සල් සෙල්ෆි කැමරා එකකුත් බලා ගන්න පුළුවන්. කොහොම නමුත් කැමරා එක ගැන තියෙන ඇවරේජ් performance එකක් ඔයාලා ලොකු දෙයක් බලාපොරොත්තු වෙන්න එපා. මොකද මේ සාම්පල් වලින් ඔයාලට අයිඩියා එකක් ගන්න පුළුවන් මේකේ තියෙන කැමරා රිසල්ට් එක මොන වගේද කියලා. ඒ වගේම තමයි මේකට ඇවිල්ලා තියෙන ෆින්ගර්ප්‍රින්ට් එකත් මාරම ෆාස්ට්. මොකද කියනවනම් පොඩි ටච් එකක් දෙන්න තියෙන්නේ නිකම් අන්ලොක් කරනවා. ඒ වගේම ෆේස් අන්ලොක් එකත් ඇවරේජ් මට්ටමේ තියෙන්නේ. ඉතින් ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එක තියෙන තැනත් ගොඩක් ලේසි අල්ලන්න කරන්න. ඉතින් ෆින්ගර්ප්‍රින්ට් එකටත් කරන්න ලොකු කම්ප්ලේන්ට් එකක් නැහැ. ඒ වගේම මේකේ රන් වෙන OS එක ගැන කතා කරොත් Android 11 රන් වෙනවා සහ මෙයාලගේම iOS
7.6.0 බලා ගන්න පුළුවන්. ඉතින් ඒකින්ද ඕවරෝල් මේකේ තියෙන UI experience එක ගැන කරන්න මට ලොකු කම්ප්ලේන් එකක් නැහැ. හැබැයි ඉතින් අලුත්ම බ්‍රෑන්ඩ් එකක් හින්දා එක දවසක් යාවි අපි වෙන බ්‍රෑන්ඩ් එකක් කලින් පාවිච්චි කරලා තිනවා නම් මේකේ තියෙන UI එකට හුරු වෙන්න. කොහොම නමුත් ගොඩක් ෆාස්ට් විදිහට වැඩ කරනවා මට බලා ගන්න පුළුවන් වුණා. ඉතින් අලුත් බ්‍රෑන්ඩ් එකක් විදියට මම හිතනවා මෙයාලා දරලා තියෙන උත්සාහය මෙන්න මේ ප්‍රයිස් රේන්ජ් එකත් එක්ක සාමාන්‍යයෙන් අඟල් 6.6ක වගේ ටිකක් ලොකු ඩිස්ප්ලේ එකක් IPS පැනල් එකක් තියෙනවා. ඒ වගේම පන්ච් හෝල් ඩිස්ප්ලේ එකක් සහ බිල්ඩ් ක්වොලිටි එක ගැන නම් අනිවාර්යයෙන්ම ගොඩක් සතුටුයි මම. මොකද මම ඇත්තටම බලාපොරොත්තු වෙන්නේ නැහැ මේ වගේ බිල්ඩ් ක්වොලිටි එකක් සහ බැටරි කැපැසිටි එක ගැනත් මම හිතනවා මේකේ තියෙන HD+ ඩිස්ප්ලේ එකක් හින්දා ගොඩක් හොඳට perform කරයි කියලා. ඒ වගේම මේකේ තියෙන performance උත් අවුලක් නැහැ. හැබැයි ඉතින් කැමරා එක ගැන ගොඩාක් ලොකු බලාපොරොත්තු තියාගන්න එපා. average මට්ටමේ performance එකක් තමයි මට මෙන්න මේ device එකේ බලා ගන්න පුළුවන් උනේ. ඉතින් build quality ගැන කතා කරද්දී මම ඔයාලට කිව්වනේ අවසානයේදී පොඩ්ඩක් මේක ගැන කතා කරන්නම් කියලා. ඉතින් 3-4 පාරක් බිම් වැටුවත් කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම වතුරකේ වුණත් දාලා ටික වෙලාවක් තියන්න පුළුවන්. තාම ෆෝන් එක වැඩ. එහෙම කියලා වතුර දාන්න යන්න එපා. මම ඔයාලට කිව්වේ පොඩි වතුරකට මේක වැදුන කියලා. සාමාන්‍යයෙන් මේක ඇතුළට වතුර යන්නේ නැති වෙයි. කොහොම නමුත් official IP rating එකක් නැහැ. ඉතින් ඒකින්ද කොහොමත් ඔයාලට warranty හම්බෙන්නේ නැහැ. වතුර ගියොත් එහෙම. හැබැයි ඉතින් පොඩි sample එකක් පෙන්වන්නේ මේකට ලේසියෙන් වතුර යන්නේ නැහැ කියලා. ඉතින් කොහොමවත් අවසාන වශයෙන් කියන්න තියෙන්නේ රුපියල් 45000ට වඩා අඩුවෙන් රෙඩියස් වුණොත් මම හිතනවා මේ ප්‍රයිස් රේන්ජ් එකේ තියෙන ගොඩක් හොඳ ඔප්ෂන් එකක් බැටරි එක සහ ඩිස්ප්ලේ එකට වැඩි අවධානයක් දෙන කෙනෙක්ට. ඉතින් ඔයා මොකද හිතන්නේ මෙන්න මේ Camon 17 කියන device එක ගැන? පුළුවන් තරම් ඉක්මනට මම මේකේ Pro එකේ review එකක් ඔයාලට අරගෙන එන්න. කොහොම නමුත් අද කතා කරේ unboxing එක වගේ මගේ first impression එක. එක දවසක් පාවිච්චි කරලා මේකේ තියෙන අඩුපාඩු මොනවද සහ මට ආපු ප්‍රශ්න ගැන මම ඔයාලට වීඩියෝ එකකින් අරන් එන්න. ඉතින් මේ වීඩියෝ එක බලනවා පළවෙනි පාට නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන අතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැපැත්තේ තියෙන bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මගේ නම නලින්ද SL ෆොටෝ එකකින් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ.